Tbrosl getting a brand new episode එකට අදත් හැමෝම මම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අද වීඩියෝ එක මම ඔයාලට අරන් ආවිල්ලා තියෙන්නේ. ඔයගොල්ලෝ හැමෝම පාවිච්චි කරන Chrome browser එක පොඩි settings එකක් විතරක් වෙනස් කරලා කොහොමද ඔයා Chrome browser එක open කරද්දී ඔයාලට තමයි වැදගත් වෙන්නේ. ඔයාලට අවශ්‍ය වෙන tabs automatically open විදිහට හදාගන්න කොහොමද කියලා මම අද වීඩියෝ එක ඔයගොල්ලන්ට අරගෙන බලපොරොත්තු වෙන්නේ. ඉතින් ඒක තව විදිහකට කරොත් කියන්නේ ඒකේ තව settings එකක් තියෙනවා. අන්න ඒක දැම්මොත් ඔයාලට පුළුවන් ඔයා කලින් Chrome එක open කරන් දෙද්දි open කරගන්න ඉන්න tabs එකක් තියෙනවා. ඔයා කලින් Chrome එක open කරන් ඉඳි WhatsApp, YouTube, Telegram මේ වගේ tabs open කරන් හිටියා. ඊට පස්සේ ඔයා ඒ tabs ටික close කරන්න නැද කෙලින්ම Chrome browser එකම close කරනවා. ඉතින් එතකොට ආපහු ඊළඟ දවසේ හරි ඔයා Chrome browser එක ආපහු open කරත් කලින් close කරද්දී තිබ්බ tabs ඔක්කොම automatically ඔයා මේ පාර open කරද්දී open වෙනවා. ඉතින් ඒක ඔයගලන්ට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. හරි. ඉතින් ඔයා තාම අපේ Google shortcut වීඩියෝ එක බැලුවේ නැත්නම් ඔයා ඒක බලන්න. මොකද ඒ shortcut පාවිච්චි කරලා ඔයාලට මේ වැඩේ ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඒක වැදගත් වෙන shortcut කීපයක්. හරි. මේ වීඩියෝ එකේ මම දෙයක් කියන්න දෙනවා. ඔයා තාම මේ YouTube channel subscribe කරේ නැද්ද? එහෙනම් පහළ තියෙන අතුපට subscribe button එක ඔයා වෙනුවෙන්ම අපිව subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. හරි. අපි එහෙනම් දැන් වීඩියෝ එක sign in වෙමු. දැන් මුලින්ම කරන්නේ මෙන්න මේ විදිහට ඔයාගේ Chrome එක open කරගන්න. හරි. ඉතින් Google Chrome එක open කරගත්තට පස්සේ මේ tabs එකක් open වෙලා. හරි. ඔන්න එකක් open වුණා. ඊට පස්සේ මෙන්න මේ ටික් තුනක මාක් ගත්තා. අන්න ඒක එක සැරයක් ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට යටට ගියාට පස්සේ හැම settings කියන option එක අන්න ඒකට එක සැරයක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලා Chrome එකේ settings වලට කියන ඔය account එකේ settings වලට. හරි. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි interface එක පේන්නේ. නැත්තම් මෙන්න මේ interface එක සමහරවිට ඔයාලට එන්නත් පුළුවන්. මෙන්න මේ interface එක එන්නත් පුළුවන්. ඉතින් ওই විදිහට ආවත් මෙන්න මේ ඊට පස්සේ කරන්න තියෙන on startup කියන එක සැරයක් ක්ලික් කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට auto default Chrome එකට වැටලා තියෙනවා නම් open the new tab page කියන එක තමයි වැටලා තියෙන්නේ. ඉතින් ඒකෙන් ගන්න ඔයා open කරද්දී Google Chrome එක open කරද්දී new tab එකක් තමයි ඔයාලට open වෙන්නේ. continue where you left off කියන එක ක්ලික් කරොත් අර මම දෙවෙනියට කියලා දුන්න ටික තමයි වෙන්නේ. ඔයා කලින් Chrome එක open කරන් ඉද්දි open කරලා තිබ්බ ගන්නකොට tabs ආගය. එනේ tab ටික විතර close කරනකොට කෙලින්ම Google Chrome එක close කරනවා. ඊට පස්සේ ආයෙ ඊළඟ දවසේ ආදී Google Chrome එක open කරද්දි ඔයාට අර කලින් Google Chrome එක off කර close කරලා තිබ්බ tabs ඔක්කොම ඔයාලට open වෙනවා බලා ගන්න පුළුවන්. නැසෙ මෙන්න මේ open specific page or set of pages කියන එක තමයි අද topic එක. අන්තිමට දෙන අපේ topic එක අන්තිමට ඒක තියෙන්නේ. ඉතින් මෙන්න මේකේ මෙන්න ඒකදී වෙන්නේ අපිට ඉතම භාවිත වෙන අවශ්‍ය වෙන වැදගත් වෙන tabs අපිට Google Chrome එක open කරද්දී automatically open වෙන විදිහට හදාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ උඩ එක කරන්න නම් මෙන්න මේ උඩ එක සැරයක් click කරන්න. ඊටසේ ඔයාලට option දෙකක් කියනවා add new page, use current pages කියලා. ඉතින් add new page කියන උඩ එක සැරයක් click කරලා site එකේ URL එක ගන්න. මම www.youtube.com කියලා ගන්න. එසේ add කියන එක හොය enter කියන එක බලන්න මම add කියන එක බලන්න. එතකොට වෙන මෙන්න මේකේ ඒ YouTube site එකේ logo එකත් එක්ක ඇටලා තියෙනවා. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට මේ close කරගන්න ඕගලන්ට පෙන්නන්න. දැන් මම මෙන්න මේ විදිහට open කරගන්නවා Chrome browser එක. හරි. ඒතර ඔයාලට පේන automatically මෙන්න මෙතන YouTube එක open වෙනවා. ඉතින් අද දවසේ trick එක මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා මම සරලව තමයි මේ කියලා දුන්නේ. ඉතින් තාම ඉතින් හරි මේකට කැමති කියලා දෙනවා නම් like එකක් දාලා අපිට කමෙන්ට් කරන්න ඔයාලගේ අදහස මොකක්ද කියන මේ වීඩියෝ ගැන. ඉතින් අපිව subscribe කරන්න අමතක කරන්නත් එපා. හරි. අපි එහෙනම් තවත් brand new episode එකකින් හමු. ඉතින් subscribe කරන්න අපිව.